संगमय विषबीज नाशक वर्ग अत्पिसन कड़दासी विविध बैग वर्ग वेसिकिली केसिकिली संदहा भाविता करन विषबीज नाशक एतुलु उपकरण हा विविध बैग वर्ग रोहल वलट लबदीम सिदु करनु लबन्ने कर्मंत करवन विसिन बव एम संगमय सभापति निरुक्ष कुमार माता प्रकाश कलेय मेटमतरव मध्यम राज्य विसिन हा पलत सभा विसिन पालनीय करनु लबन राज्य आयतन संदहा अवश्य लिपि द्रव्य सनी परीक्षक द्रव्य लबदीमात कर्मंत करवन विसिन सिदु करन बवत मेम बांड ලබදීම වෙනුවෙන් දින 30කට හෝ දින 45කට වරක් මුදල් ලබදීම සිදු වූ බවත් හෙතෙම උපවසා සිටියේය. එහෙත් ඇතම ආයතන මෙවන විට මාස 6ක 7ක කාලයක සිට අදාළ බඩ ලබදීම වෙනුවෙන් මුදල් ගෙවීම සිදු කර නොමැති බවත් සමහර ආයතන මාස 3 4ක කාලයක සිට මුදල් ගෙවීම පෙරහැර තිබෙන බවත් සභාපතිවරයා සඳහන් කළේය. මෙනිසා සමහර කර්මාන්ත පවත්වාගෙන යාමට නොහැකි වීම නිසා වැසී ගොස් තිබෙන බවත් ඇතැම් ආයතන නිෂ්පාදන කටයුතු සීමා කරමින් නිෂ්පාදනය කරමින් තිබෙන බවත් ඒ මහතා පවසා සිටියේය. මෙම තත්ත්වය ආකණ්ඩව පැවතිය හොත් රාජ්‍ය ආයතන වලට හා රෝහල් වලට බාණ්ඩ සැපයීමේ කටයුතු වලින් ඉවත් වීමට තීරණයක් ගැනීමට සිදුවන බවත් දැනට බොහෝ කර්මාන්තකරුවන් සැපයීම් සිදු කරනු ලබන්නේ පසුගිය කාලයේදී ලබ දුන් සැපයීම් සඳහා කඩිනමින් මුදල් ලැබිනු ඇතැයි අපේක්ෂාවෙන් බවත් සභාපතිවරයා ප්‍රකාශ කළේය. මෙවැනි උණුසුම් පුවත් ලදසනින් දැන ගැනීමට ඔබගේ YouTube channel එක subscribe කර bell icon එක ක්‍රියාත්මක කරන්න.